ඇයි එහෙම කරේ? මට ඔයාගේ ඇස් වල කඳුළු බලන්න බෑ. කවුරු හරි ඔයාගේ ඇස් වලට කඳුළු ගෙනාවොත් මට ඒක මැදි උන් මරලා එල්ලන්න. හරි මං දන්නවා මට අයිතිවාසිකමක් නෑ කියලා. හැබැයි මගේ හිතට වැට ගහන්න කාටවත්ම බෑ. එරන් අයියේ ආයෙ ඔය අයිතිවාසිකම් ගැන කිව්වොත් මං මැරෙනකම් ඔයාගේ මූණවත් බලන්නේ නෑ. මං ඔයාට දීලා තියෙන මගේ ජීවිතේ දෙන්න පුළුවන් ලොකුම අයිතිවාසිකම. බලනවා මගේ අයියා ආයෙ ඔය බක පඬිත් වැඩ කරලා තිබුණොත් මං මගේ සහෝදරකමින් ඔයාව තහනම් කරනවා. බලන් ඉන්න හැටි. පාළුවෙන් ගෙවී ගියත් ආදරේ සුසුම් වලත් ඒ හිතින්ම නම් යදින්නේ ආලේ නුඹගෙන් එපා.